ඉතින් ඔන්න මං කාඩ් එක ඇඩ් කරන ටික මම බ්ලර් කර කර හිටියේ නෑ මම ඒක හොරෙන් ඇඩ් කරලා ඔන්න මේ ෂොප් එක දැන් ඕපන් කරා මේ ඕපන් කරපු ෆ්‍රෙෂ් පිට ලෝඩ් වෙනවා දකින්න ඇතිනේ හරි මේ මෙන්න මෙතන ආපුවාම ෂොප් ඕන කියලා දැන් කවුරු හරි එක්කෙනෙක් ආපුවා මම බැලුවා ගමන් අපිට පුළුවන් ඒ කියන්නේ දැන් ඔයා බය කෙනෙක් විදිහට එනකොට ෂොප් ඕන කවුද කියලා මෙතන පෙන්නනවා නිපුණ පරිපාලන සෙලෝන් ගුඩ්ස් කියලා ඊට පස්සේ අපේ අයිටම් එක දැන් මෙතන වැටලා තියෙනවා ඒ වගේම අපේ සෙලෝන් ගුඩ්ස් එක වැටලා තියෙනවා කැන්ඩි සෙන්ට්‍රල් කියලා ලොකේෂන් එක වැටලා තියෙනවා on 8C6 2020 කියලා වැටලා තියෙනවා අපිට මෙතන ගිහිල්ලා සරලව එඩිට් ෂොප් යන්න පුළුවන් එඩිට් ෂොප් එකට ගියාම අපිට අපේ ප්‍රොෆයිල් එක ඇඩ් කරන්න පුළුවන් ඉතින් මම දැන්ටමත් හදාගත්ත ප්‍රොෆයිල් එක තියෙනවා ෆොටෝ එක තියෙනවා මගේ ඒක ගිහිල්ලා මම ඇඩ් කරනවා සෙලෝන් රිච් ගුඩ්ස් සෙලෝන් ගුඩ්ස් ක්‍රාෆ්ට් එක ඉතින් මෙතන සෙලෝන් ගුඩ්ස් කියලා තියෙනවා මම ඒක සේව් කරගන්නවා looks good හරි ඊට පස්සේ තියෙනවා බැනර් එක Facebook cover එක වගේ තමයි අපිට බැනර් එක පුළුවන් නන් දාලා තියන්න normal කිසිම දෙයක් නැතුව ඉතින් අපිට පුළුවන් මිනි බැනර් එකක් දාන්න එහෙම නැත්නම් big බැනර් එකක් දාන්න ඉතින් අපි මෙතන ඔයාලට මම කියලා දෙන්නම් logo එකක් සරලව හදාගන්න කොහොමද කියලා ඉතින් ඔයා සාමාන්‍ය Photoshop කර කර ඉන්න ඕනේ නැහැ කෙලින්ම යන්න canva.com එකට canva.com එකේ පට්ටම creative පට්ට unique photo මේ logos තියෙනවා එක එක Facebook covers තියෙනවා ඔයාලට තියෙන්නේ කිසිම දෙයක් ගෙවන්න ඕනේ නැහැ නිකම්ම log වෙන්න ඔයාගේ Google හරි Facebook එක හරහා log වෙලා ඔයාට ඇවිල්ලා මෙතන logo එකක් add කරගන්න පුළුවන් ඉතින් මම මෙතන දැම්ම logo එක තියෙනවා මේ logo එකට මම දැන් සෙලෝන් ගුඩ්ස් කියලා දාලා තියෙනවා දැන් මම යන්නේ මගේ Facebook ඒ කියන්නේ cover photo එක මට හදාගන්න ඉතින් cover photo එකක් හදාගත්ත පස්සේ මෙතන business card අනම් මනම් ඒ ටික තියෙනවා මෙතන මේ Facebook cover කියලා එක හොයාගන්නවා Facebook cover එකට යන්න Facebook cover එක මුලින්ම තියෙන්න ඕන social media Instagram story Facebook cover එකට ගියාම වෙනම එකට ටැග් එකකට රීජෙනරේට් වෙනවා ඒක රීජෙනරේට් වුණාට පස්සේ මෙන්න මෙතන මේකේ ලස්සන ෆොටෝස් තියෙනවා මේවා ෆ්‍රී ක්‍රිස්මස් එක වගේ මේ ක්‍රිස්මස් එක ළඟ නිසා ඒකට ක්‍රිස්මස් ඒවා ටිකක් දාලා තියෙනවා සෙනෝන් මේ වගේ දාලා තියෙනවා දේවාම එක ජෙනරල් ස්ටෝර් ගන්නම් ඔයාට ජෙනරල් ස්ටෝර් එකකට ගැලපෙන එකක් දාන්න බලන්න ලස්සන යුනික් එකක් ඉතින් ඔයාට නැත්තම් මේ වගේ දෙක එකක් දාන්න බලන්න ඉතින් මම මෙතන දානවා සෙලෝන් ගුඩ්ස් කියලා සෙලෝන් ගුඩ්ස් කියලා දානවා ඊට පස්සේ මෙතන අපි දානවා 100% pure handmade items කියලා දානවා ඊට පස්සේ මෙතන from the Motongia family කියලා තියෙනවා එහෙම ඕනේ by නිපුණ පලිපාන and co දැන් co කියන්නේ corporation එකට co හරි ඔය වගේ දානවා මොකද මෙහෙම එකක් අපි දාන්නේ මේ නමක් ලියනකොට capital දාන්න පළවෙනි නම අපි මෙහෙම දාන්නේ ඒ කට්ටියට ඒතකොට දැක්කහම මේකේ තියෙන ප්‍රොෆෙෂනල් ගතිය තියෙනවා ඊට පස්සේ මෙතන ගිහලා කෙලින්ම ඩවුන්ලෝඩ් කරා ඩවුන්ලෝඩ් කරලා මෙහෙම දැම්මා ඊට පස්සේ කෙලින්ම වාගේ එකට ඩවුන්ලෝඩ් වෙනවා ඩවුන්ලෝඩ් වෙලා ඔයාට පුළුවන් කෙලින්ම ගිහලා වාගේ බැනර් එක ක්ලික් කරන්න බැනර් එක ක්ලික් කරලා බිග් බැනර් එකට ගිහලා ඩන් දීලා මෙහෙම ඩන් දීලා වගේ හැවුන එක ඩන් දීලා නෙමෙයි සෙලෝන් ගුඩ්ස් එක දානවා සෙලෝන් ගුඩ්ස් එකට මේ වගේ ඊට පස්සේ ඔයාට ෆොටෝ එකට ලස්සනට යන්න පුළුවන් ඉතින් මෙන්න මේ වගේ තියෙනවා ඔයාගේ සමරක් වෙලාවට මේ වගේ ක්‍රොප් වෙලා එන්න නැති වෙන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා ඔයා ගිහිල්ලා Facebook එකෙන් ගිහිල්ලා මේකේ ඒ කට්ටියට අදාළ දෙයක් තියෙනවා කියන්නේ change layout එකේ මේ තියෙන මේ pixel එකට අදාළව ඔයා ගිහිල්ලා මේ banner එක හදා ගන්න ඔයාට පුළුවන් Photoshop එකට දාලා ඉතින් ඔයාට Photoshop නැත්තම් කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ මේක කෙලින්ම save කරලා දාන්න ඊට පස්සේ ඔයාට ලස්සනට මෙන්න මේ වගේ දෙයක් තියෙනවා ඊට පස්සේ අපිට මෙතන ගිහිල්ලා view shop එකට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි අපේ shop එක තියෙන්නේ ඉතින් කොච්චර quality ද කියලා බලන්න පට්ට ස්ටෝ එකක් තමයි දැන් අපිට තියෙන්නේ හරි අපි යන් ආයෙ පස්සට ගිහිල්ලා අපේ එක එඩිට් කරමු අපිට මෙතන පුළුවන් add a shop title describe your shop in one sentence ඉතින් මෙතන ඔයාලට පේනවා මේවා තියෙන SEO මොකද දැන් ඔයා ගිහිල්ලා ගත්තොත් මෙතන අපි දානවා 100% pure handmade items hari pure salon handmade items කියලා දාන්න. එතකොට කවුරු හරි කෙනෙක් ගිහිල්ලා salon hand එහෙම නැත්නම් pure handmade කියලා ගමම අපේ Google එක රිසර්ච් වෙන්නේ මෙහෙමයි කියන්නේ Google search එකේ result එක preview වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේක පොඩි SEO part එකක් මෙතන අපි දාන්නේ. එහෙම save කරාම අපේ මෙතන වෙනවා 100% pure salon handmade items කියලා. ඊට පස්සේ අපිට අපේ මේවා වෙනස් කරගන්න
පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මෙතන ෆීචර්ඩ් ඒරියා එකට දාන්න පුළුවන් අපේ highlighted listing ටික. ඒ කියන්නේ ඔයාලා listing ගොඩක් දාලා තියෙනවනේ standard grid එක ලෙස දාන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ දාන්න පුළුවන්. ඉතින් ඒක මම දැම්ම දාන්න යන්නේ නැහැ. මොකද මගේ එකේ items ගොඩ දෙක තුනක් නැති නිසා. ඔයාත් items දෙක තුනක් දැම්මට පස්සේ ඒක add කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන කෙලින්ම ක්ලික් කරලා තව listing එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ announcement එකක් දාන්න පුළුවන්. මොකක් හරි ඔයා announce කරලා තියෙනවනේ. ඒ කියන්නේ මොකක් හරි ඔයාගේ දැන් මේ දවස්වල sale එකක් යනවනම් ඔයාට ඔයාගේ shop announcement එකට ගිහිල්ලා announcement දාන්න පුළුවන්. ඉතින් මෙතන ගිහිල්ලා 15% off කියලා දාන්න ඕනේ. Use this වගේ ප්‍රමෝෂන් ගැන තමයි තියෙන්නේ. ඒ කියන්නේ Black Friday එකට last වෙලා ඉන්න ඔයාලා කියලා වගේ ඒ වගේ announcement මෙතන දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා bring more buyers to shop with a shop update කියලා. ඊට පස්සේ මෙතන no thanks don't show this again කියලා දෙන්න පුළුවන්. Issues for update to your fans is on social media using to sell on its app කියලා තියෙනවා. ඉතින් its app එක හරහා අපිට මෙතන දාන්න පුළුවන්. ඉතින් මෙතන shop updates දාන්න පුළුවන්. no thanks don't show it again කියලා වාට මේක අයින් කරලා දාන්නත් පුළුවන්. ඊට පස්සේ වාට පුළුවන් අපේ items ගැන එතකොට අපේ කම්පැනි එක මොකක්ද කියලා වාට වීඩියෝ එකක් හදලා දාන්න පොඩි එකක් අපේ බයර්ස්ලාට අපේ workspace එක අපේ process මොනවද අපේ factory එක ඇතුලේ ඒවා ඊට පස්සේ දාන්න පුළුවන් අපේ share photos of your process workspace and anything that might inspires by again අපේ දැන් කම්පැනි එකක් තියෙනවනේ මම බොරුවට එකකින් කම්පැනි එකක් නැත්තම් ලී මඩුවකට හරි ගිහිල්ලා ගමේ තියෙන ලී මඩුවකට හරි ගිහිල්ලා ඒ ලී මඩුවේ තියෙන photos එහෙම අරගෙන පොඩ්ඩක් ඒවා දාන්න ඒ වගේම වීඩියෝ එකකුත් දාන්න ලස්සන හදලා show එකක් මැක්සිමම් 300යි. ඉතින් මේ වගේ ඒවා ගෙන් ඔයාට ඔයාගේ සේලර්ස් ලව දැලේ දාගන්න පුළුවන් සීන් එකක් තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට ස්ටෝර් එකක් හෙඩ්ලයින් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ add your story tell shoppers a little about your business. ඉතින් අපිට ස්ටෝර් ලයින් එක අපිට මෙතන දාන්න පුළුවන්. wanna hear some secret වගේ දාන්න. wanna hear some secret කියලා දාලා save කරන්න. save කරලා wanna hear some secret ඊට පස්සේ ඔයාගෙන දාන්න. hi I'm නිපුණ පලිපාන and I make awesome handmade items in Sri Lanka and I will give them nice and easy. හරි මොන හරි වාට හොඳ ඉංග්‍රීසි පුළුවන් ඇදනේ. මගේ වත් කොපි කර කර ඉන්න නැතුව ඔයා හොඳ ඉංග්‍රීසි ටිකක් හොයාගෙන ඔතන දාන්න. මොකද මේ හදන දේ පර්ෆෙක්ට් වෙන්න ඕනේ එකපාර. ඒ නිසා මේ ටික බලන්න. ඉතින් මම ඒක කැන්සල් කරලා දානවා. So around the web add links to a website ඔයාලා මොකක් හරි website එකක් එහෙම තියෙනවා නම් එහෙම නැත්නම් social media එකක් තියෙනවා නම් ඒකේ links ටික දාන්න කියනවා. ඊට පස්සේ මෙන්න මෙතන තායත් අර වගේ shop members ටිකක් තියෙනවා. ඊට පස්සේ local tell buyers where you selling in person කියලා තියෙනවා. ඉතින් ඔයාලට එතන පුළුවන් sorry no events so found events වලට ගිහිල්ලා ඒක වැඩක් නැහැ. ඊට පස්සේ switch to simple shop policies කියලා තියෙනවා. ඊට පස්සේ try it now කියලා අපිට දෙන්න පුළුවන්. try it now ගියාම අපේ policies ටික මෙතන update වෙනවා. අනිවාර්යයෙන් මේ policies ටික update කරලා තියන්න. එහෙම නැත්නම් ඔයාලට ප්‍රශ්නයක් එනවා. ඒක පොඩ්ඩක් කියවන්න. process time the time I need to prepare and order for shipping various for details see individual items කියලා තියෙනවා. ඒක හරි. අපි මොකද අපේ processing time එක අපි හැම listing කරන item එකකම අපි 1 to 2 weeks හරි 3 to 5 days 1 to 2 days වගේ දානවා. ඒවා හරි. estimated shipping times කියලා I'll do my best to meet these shipping estimate but cannot guarantee them. Actually delivery time will depend on the shipping method you choose කියලා කියනවා. ඊට පස්සේ අපිට estimated shipping time එක ඇත්තටම අපිට දෙන්න පුළුවන් නම් දෙන්න පුළුවන්. customs and important tax ගැන කියන buyers are responsible for any custom and import taxes that may apply. I'm not responsible for delay due to customs. ඒ කියන්නේ custom එකෙන් නවත්තර ගන්න ඒවා තියෙනවා taxes වදින ඒවා තියෙනවා. ඒවට මම කිසිම responsible එකක් දෙන්නේ නැහැ කියලා අපේ policies වල තියෙනවා. ඉතින් ඔයා ටික පොඩ්ඩක් ඔයා ඔලුවට දාගන්න. ඊට පස්සේ මේ payment method වල තියෙන අපේ secure option එක PayPal විතරයි. ඊට පස්සේ අපි මෙතන අහනවා returns apply කරනවද exchange apply කරනවද කියලා. ඉතින් ඔයා ඕන accept returns දාන්න exchange උත් ඒ වගේම දාලා ඒකේ තියන්න. ඊට පස්සේ I do not accept cancellation කියලා තියෙනවා. ඒ කියන්නේ අපි cancellation මේවා කරගන්නේ නැහැ. මොකද within 2 days of purchase කියලා. ඒ කියන්නේ දවස් දෙකක් ඇතුළත cancel කරන්න ඕන නම් එයාට cancel කරන්න පුළුවන්. ඒතකොට අපිට ලෑස්ති වෙන්න තියෙන ප්‍රමාණය අඩු වෙනවා. මොකද දවස් 5ක් 6ක් ගියාම අපි ලෑස්තිලා ඒක ship කරන්න post office එකට යන වෙලාව ඒකට cancel කරන්න ගියොත් එතන අපිට I think right වෙන scene එකක් තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන පුළුවන් මේ item ටික අපි මේවා වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ මේවා ටික අපි ගන්න digital download
මේ health and hygiene reasons like food or flowers ඒවා ගන්න නැහැ. ඒවා ගැන පොඩ්ඩක් ගන්න. ඊට පස්සේ question about your order කියලා තියෙනවා. please contact me if you have any problems with your order කියලා ඒ වගේ තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් වුණා privacy policy එකක් දාන්න. suppose won't see this field until you add the privacy policy කියලා තියෙනවා. privacy policies අපිට update කරන්න පුළුවන්. ඉතින් මෙතන publish shop policies දාන්න අනිවාර්යෙන් okay දෙන්න. ඊට අපේ පොලිසිස් අයිල යාලා බැලුවොත් එයාලා අපේ මේ පොලිසිස් ටික කියනවා. ඉතින් මෙතනට වාට අදාළ මෙතන වාට දාන්න දේවල් තියෙනවා නම් ඇඩ් කරන්න. මොකද මේ පොලිසි එක නිසා තමයි අපිට අන්තිමේටම රිෆන්ඩ් එකක් එහෙම ඉල්ලගෙන ආවොත් අපිට මේ පොලිසි පෙන්නලා ඒ රිෆන්ඩ් එක දෙන්න නැතුව ඉන්න පුළුවන්. ඒක අපේ වැදගත් අපිට ඕන දෙයක් ඒක අපි වෙනස් කරන්න ඕන දෙයක්. ඒ නිසා ඔයා ඒක ගැන පොඩ්ඩක් හිතලා බලලා එතන දාන්න. ඊට පස්සේ frequently asked question කියලා දිනවා. ඉතින් ඒකට හිතන්න ඔයා සාමාන්‍යයෙන් බය කෙනෙක් හිතන විදිහට හිතලා බය ඔයාගේ මේ වගේ ඒවා හයි කියලා දාන්න. ඉතින් size in details කියලා දිනවා. මෙතන දාන්න I always add the size in the description on each items. If you can't find them, you can simply message me කියලා දාලා එහෙම දාන්න. ඒ වගේ තව දාන්න size in details ගැන දාන්න. ඊට පස්සේ තව section එකක් දාන්න wholesale availability එකටද yes if you like to purchase wholesale, feel free to message me වගේ එකක් දාන්න. ඒ වගේ වාගේ කියන්නේ එයා සාමාන්‍යයෙන් අහන මේ ඒ ෆැක්ට් ටිකට දාන්න. ඊට පස්සේ කෙයා ඉන්ස්ට්‍රක්ෂන් එතකොට gift wrapping and packaging මොනවද කස්ටම් මේවා වුණා වාට කස්ටම් හිතලා ඒ වගේ දේවල් දාන්න. ඉතින් මේ වගේ ඒවා ඇඩ් කරලා තියෙන එක ගොඩක් හොඳයි වාට. ඊට පස්සේ මේ වගේ ඒවා මොකද මම අර කලින් කිව්වා වගේ වාට රිෆන්ඩ් එකක් වගේ ඉල්ලගෙන ආවොත් වාට මේවා පෙන්නලා මේවා අපේ තිබ්බා. ඔයා මේ පොලිසිස් බලවුවේ නැද්ද කියලා වගේ දේවල් දාලා වාට වාගේ සෙලින් එක රැක ගන්න පුළුවන්. ඊට පස්සේ සේල ඩීටේල් තියෙනවා selling to Europe කියලා. ඉතින් add contact info දාන්න පුළුවන්. අපේ info ටික ඒ ටික දාලා අපිට මෙතන දාන්න පුළුවන්. ඉතින් අපි දාමු නිපුණ පලිපාන වගේ දාලා selling to Europe සීල ඩීටේල් ටික තියෙනවා. නම්බර 78 උඩුපිහිල්ල නම්බර 78 උඩුපිහිල්ල මාතලේ කියලා දානවා. සිටි එක මාතලේ, පෝස්ටල් කෝඩ් එක 21000 හුටා. මම උඩ කැන්ඩි කියලා නේ දාලා තියෙන කමක් නැහැ. ඊමේල් ඇඩ්‍රස් එක මේකම දෙනවා nipuna.pypl@gmail.com. ඊට ෆෝන් නම්බර් එක නම් ඔප්ෂනල් වගේ වුණාට ඔයා කැමති එකක් දෙන්න 076යි 587යි 987යි 5. මෙතන 10ක් තියෙනවනේ. මම මේ බොරුවට දැම්මේ. මේක පස්සේ මම වෙනස් කරනවා. මේකට එහෙම කෝල් කරන්න එපා. මේ මගේ කාගෙද දන්නේ නැහැ නම්බර එක. හරි ඊට පස්සේ අපිට මෙතන ඒකත් සේව් වෙලා තියෙනවා. ඒකත් ලස්සනට හදාගන්න. ඊට පස්සේ ඔන්න ඔක තමයි ඉතින් අපිට ෂිප් මේක ඇවිල්ලා මේ අපේ ෂොප් එක හැදුවට පස්සේ ෂොප් එකේ වෙනස් කරගන්න ඕනේ ඒවා ටික. හරි අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.